ඉතින් අදත් ඔයාලව ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් පිග්මන්ටේෂන් කියලා කියන්නේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ. ඉතින් සාමාන්‍යයෙන් අපිට අවුරුදු 40 වගේ පෑන්නට පස්සේ අපේ සමේ ඇති වෙන්න පුළුවන් සුලභ සමේ රෝගී තත්ත්වයක් තමයි පිග්මන්ටේෂන් කියලා කියන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අපේ ශරීරයේ ඊස්ට්‍රජන් හෝමෝනය අඩුවීම, ඒ වගේම අධික ලෙස හිරු එළියට නිරාවරණය වීම, ඒ වගේම අධික ලෙස තාපයට අපේ සිරුර නිරාවරණය වීම, ඒ වගේම විටමින් E ඌනතාවය, මෙන්න මේ වගේ දේවල් නිසා අපිට පිග්මන්ටේෂන්ස් ඇති වෙන්න පුළුවන්. ඉතින් ගොඩක්ම මේ පිග්මන්ටේෂන්ස් ඇති වෙන්නේ අපේ මුහුණේ කම්මුල් වල. ඉතින් මේ කම්මුල් වල තිත් විදියට ඇදෙන මේ පිග්මන්ටේෂන්ස් කාලයත් එක්කම පැල්ලම් විදියට මේක විශාල වශයෙන් ව්‍යාප්ත වෙන්න පුළුවන්. නමුත් මේකට අපි නිසි සත්කාර කිරීමෙන් මේ තත්ත්වය මග හරවා ගන්න පුළුවන් තත්ත්වයක් තමයි පිග්මන්ටේෂන් කියලා කියන්නේ. ඉතින් අපි අද බලමු පිග්මන්ටේෂන්ස් සඳහා වෙළඳ පොළෙන් මිලදී ගන්න පුළුවන් ආලේපන කිහිපයක මිල ගණන් පිළිබඳව අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. Jovees Ayurvedic Anti Blemish Pigmentation Cream එක. ඉතින් මේ ක්‍රීම් එක all skin type use කරන්න පුළුවන්. මේ ක්‍රීම් එක අපිට රුපියල් 2400ක වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Forever Gold Pigmentation Remover Cream එක, මේක day and night use කරන්න පුළුවන් ක්‍රීම් එකක්. මේක රුපියල් 2750ක වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. මෙලකෙයා ග්‍රෑම් 20 ක්‍රීම් එක, මේ ක්‍රීම් එක අපිට 1590ක වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Derma Touch Bye Bye Pigmentation Cream එක. ඉතින් මෙන්න මේ ක්‍රීම් එක men women දෙගොල්ලන්ටම යූස් කරන්න පුළුවන් ක්‍රීම් එකක්. මේක අපිට රුපියල් 7591ක වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Anele Natural Pigmentation Control Cream එක, මේකේ ග්‍රෑම් 30ක් වගේ ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. රුපියල් 2580ක වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. Golden Touch Pigmentation Cream එක, මේක for women cream එකක්. ඒ වගේම මේ ක්‍රීම් එකේ ග්‍රෑම් 10ක් වගේ අන්තර්ගත වෙනවා. මේ ක්‍රීම් එක අපිට රුපියල් 1500ක වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Derma Pro Pigmentation Lightening Treatment එක, මේකේ ග්‍රෑම් 30ක වගේ ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. මේක රුපියල් 1200කට වගේ මිලදී ගන්න පුළුවන්. Herbal Bloom Night Cream එක, මේකේ ග්‍රෑම් 12ක් අන්තර්ගත වෙනවා. මේ ක්‍රීම් එක රුපියල් 775ක වගේ මිලකට අපිට මිලදී ගන්න පුළුවන්. Derma Kojic Acid for Pigmentation Cream එක, මේ ක්‍රීම් එකේ ග්‍රෑම් 30ක් අන්තර්ගත වෙනවා. මේ ක්‍රීම් එක රුපියල් 7150ක් වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. Skin Light Cream එක, මේක හයිඩ්‍රොක්විනෝන් පිග්මන්ටේෂන් ක්‍රීම් එකක්. මේකේ ග්‍රෑම් 25ක් අන්තර්ගත වෙනවා. මේක අපිට රුපියල් 1450කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Clean Mark Dermalen Cream එක, මේකේ ග්‍රෑම් 20ක් අන්තර්ගත වෙනවා. මේ ක්‍රීම් එක රුපියල් 4350කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ස්පා සිලෝන් පිග්මන්ටේෂන් ක්‍රීම් එක, මේකේ ග්‍රෑම් 50ක් අන්තර්ගත වෙනවා. මේ ක්‍රීම් එක අපිට රුපියල් 6700කට මිලදී ගන්න පුළුවන්. නියෝස්ට්‍රාටා පිග්මන්ටේෂන් කන්ට්‍රෝල් එක, මේකේ මිලිලීටර් 50ක් අන්තර්ගත වෙනවා. මේක 10458ක වගේ මිලකට අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රීම්ස් ඇත්තටම පිග්මන්ටේෂන් සඳහා වෙළඳපොළෙන් අපිට මිලදී ගන්න පුළුවන් ක්‍රීම්ස්. ඉතින් මේවල ඇත්තටම මිල ගණන් පිළිබඳව දැනුවත් කිරීමක් තමයි මට කරන්න ඕන වුණේ. ඉතින් මේ ක්‍රීම්ස් සුදුසුයි කියලා රෙකමන්ඩ් කිරීමක් නෙමෙයි. ඉතින් මේ ක්‍රීම්ස් ඔයගොල්ලෝ ලබා ගන්නවා නම් මේ වගේ මිල ගණන් යටතේ තමයි ඔයාලට මිලදී ගන්න පුළුවන් කියන එක තමයි මට මේ වීඩියෝ එකෙන් කියන්න ඕන වුණේ. ඉතින් එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.